ලංකාවේ සල්ලි වලට ගන්න පුළුවන් හොඳම ගේමින් මවුස් එක බලමුද? ඒ තමයි මේ තියෙන Logitech G502X Plus කියන wireless gaming mouse එක. මේ මවුස් එක ගේමින් විතරක් නෙමෙයි. ඔයා වීඩියෝ එඩිටිං කරත්, ග්‍රැෆික් ඩිසයිනින් කරත්, නැත්නම් කෝඩින් කරත් ඔයාට මේ මවුස් එක ඔයාගේ වැඩවලට යූස් කරගන්න පුළුවන්. මේ මවුස් එකේ ක්වොලිටි එක ගැන කතා කරොත් මේක සිරාවටම මරු. මොකද ඔයගොල්ලන්ට මේකේ ස්විචස් වලට මෙකැනිකල් ස්විචස් හම්බ වෙනවා. ඒක හින්දා ඔයාගේ ගේමින් සෙෂන් එක වුණත් මාර රෙස්පොන්සිව්නස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා අඩු සෙන්සිටිවිටි එක වගේම වැඩි සෙන්සිටිවිටි එක ගේම් ප්ලේ කරන කෙනෙක් නම් ඔයාට මේ මවුස් එකේ එන හීරෝ සෙන්සර් එකේ up to 25,000 වෙනකන් DPI එකක් හම්බ වෙනවා. ඔයා RGB වලට කැමති නම් ඔයාට මේ මවුස් එකේ light sync 8 zone RGB එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම Logitech ලගේ G Hub software එක දාලා ඔයාට ඕන විදිහකට මේ RGB එක කස්ටමයිස් කරගන්න පුළුවන්. බැටරි ගැන බැලුවොත් මේ මවුස් එකේ ඔයගොල්ලන්ට RGB නැතුව පැය 120ක් දුවන්න පුළුවන්. සෝ ඔයාගේ මැච් එක මැදදී ඔයාට බැටරි ලෝ කියලා ආවම වයර් එකක් හොයන්න දඟලන්න ඕනේ නෑ. මේ මවුස් එකේ ඔයගොල්ලන්ට ප්‍රෝග්‍රෑමබල් බටන්ස් 13ක් එනවා. ඉතින් ඔයාට ඕන විදිහට මේ බටන්ස් 13ම කස්ටමයිස් කරගන්න පුළුවන් Logitech G Hub software එක යූස් කරලා. මේ මවුස් එකේ ඔයාට තවත් පට්ට ෆීචර් එකක් කියන්න. ඒ තමයි මෙතන එන ස්ක්‍රෝල් වීල් එක. ඉතින් මේ ස්ක්‍රෝල් වීල් එක ඔයගොල්ලන්ට නෝමල් ස්ක්‍රෝල් කරනවා වගේම මෙතන බටන් එක ක්ලික් කරලා මේ විදිහට ස්මූත් ස්ක්‍රෝල් එකක් කරගන්න පුළුවන්. සෝ ඉතින් ටක් ගාලා ස්ක්‍රෝල් කරන්න ඕන නම් පට්ට ෆීචර් එකක් තමයි ඒක. මේ මවුස් එකේ තවත් ෆීචර්ස් බලන්න ඕනේ වගේම ඔයාටත් මේක පර්චේස් කරන්න ඕන නම් අනිවාර්යෙන් අපේ වෙබ්සයිට් එක විසිට් කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් ආයෙත් සෙට් වෙමු. Goodbye. Watch a $500,000 and it's plain.